හෙල්ලෝ යාළුවනේ, මොකෝ වෙන්නේ සෙට් එකම? අඩෝ අලුතෙන් පිස්ට් එකක් ඇවිල්ලා මේකක් ඇවිල්ලා තියෙනවනේ. කිල් ඇනිමේෂන් එක. අඩෝ සුපිරියා. ආ වැඩක් නෑ කතා කරලා ඒක නම් බං. කවුද ගන්නෙ සෙට් එක? ගන්න සෙට් එක කෝ බලන්න. අපි ගෝල්ඩ් රොයල් තුනක් දීලා බලමු. අඩෝ ආවොත් වාසියා. අඩෝ අඩෝ වරෙන් වරෙන් මේක එයිද? අඩෝ මේකක් තමයි නැත්තේ බං මට. අපි බලමු සෙට් එකම. ගත්ත සෙට් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් දාගෙන යන්න සෙට් එකම. නමයක් දෙමු. අඩෝ බලන්කෝ කලිසම ආවේ කියන්කෝ. අඩෝ ෂේ. අපි 19 ස්පින් එකකුත් දෙමු. හරි වරෙන් වරෙන් ගරීනා දෙන්න, ගරීනාගේ නාමයෙන් දෙන්න. අඩෝ අර මූ පය එක ආවේ බං. ෂේ. බලමු 39 ස්පින් එකෙන්වත් අපිට ලක්කියක් තියෙයිද කියලා. ආ බලපංකෝ වැදිච්ච එක බං. ඒක පැනලා ගියා නම් අරකට වදිනවනේ බං. බලමු 69 එකෙන්වත් එයිද කියලා බං. වරෙන් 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 වරෙන්. අයියෝ. ඉතින් මොකෝ වෙන්නේ සෙට් එකම? පිස්ට් එක ගත්තද ඔයාලා? බලමු ගත්ත කට්ටිය ලයික් එකක් දාගෙන යන්න, කමෙන්ට් එකක් දාගෙන යන්න ගත්ත සෙට් එකම අනිවාර්යෙන්. මං බලාගෙන ඉන්නා ඔයාලා කමෙන්ට් එකක් දානකන් වීඩියෝ එක හොඳයිද කියලා කියාගෙන යන්න. එහෙනම් යාළුවනේ මං ගිහින් එන්නම්.